How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්වම මම හම්බ වෙනවා මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් අපේ මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳලා බලන් එන්න. මේ වාක්‍ය තුනක් ඉගෙන ගමු කියන පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳලා බලන් එන්න. එතකොට ගොඩාක් දේවල් හරියට ඔලුවට දාගන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම කලේ මගේ හැම යාළුවෙක්ටම ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න ඕන නම් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන channel එක තියෙනවා Real Start Kids යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන් ගෙදර ඉඳන්. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම කලේ මගේ හැම යාළුවෙක්ටම. ඉතින් එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ලස්සන වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ රටේ සම්පත් විදේශ රටවලට විකිණීමෙන් වළකින ලෙස මිනිස් බලය සංවිධානය රජයෙන් ඉල්ලා තිබේ. කොහොමද මේ ඉල්ලා තියෙනවා සංවිධානය විකුණනවා වළකින්න කොහොමද මේ වගේ දේවල් කියන්නේ බලන්න. The මිනිස් බලය organization මේ මිනිස් බලය කියන සංවිධානය the මිනිස් බලය organization has urged කරනවා කියන්නේ ඉල්ලා සිටිනවා. ඒ කියන්නේ ටිකක් අර තදින් ඉල්ලා සිටිනවා කරුණු කියනවා අන්න වගේ දෙයක් තේරෙනවා නේද? urge කරනවා කියන්නේ ඒකයි. The මිනිස් බලය organization has urged මේ මිනිස් බලය සංවිධානය ඉල්ලලා තියනවලු මොකද්ද? කාගෙන්ද? The government එකෙන් to refrain එකෙන් වළකින්න කියලා to refrain from selling විකුණන එකෙන් වළකින්න කියලා. The country's resources එකනේ රටේ සම්පත් country's resources to foreign nations මේක මේ foreign nations මේක මේ foreign නෙමෙයි ගොඩාක් කට්ටිය කියන්නේ foreign නමුත් ඒක හරියට ශබ්ද කරන්නේ foreign nations කොහොමද foreign nations. The municipal organization has urged the government to refrain from selling country's resources to foreign nations අන්න එහෙමයි තියෙන්නේ. බලන්න ආපහු එක සැරයක් මේකේ තේරුම කොහොමද මේ වචන කොහොමද තේරුම කියලා. resources කියන්නේ සම්පත් country's resources රටේ සම්පත් ඊට පස්සේ තියෙනවා to foreign nations ඒ කියන්නේ විදේශීය රටවලට මේ nation කියලා ඉන්නේ මෙතන රට කියන අදහස foreign nations ඒ කියන්නේ විදේශීය රටවල් කියන අදහස. The municipal organization මේ organization සංවිධානය has urged the government to refrain වළකින්න කියන අදහස from selling the country's resources to foreign nations. මං හිතනවා හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. බලමු එහෙනම් දෙවණියට අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය මොකද්ද කියලා. දෙවණියට තියෙන්නේ නිසි අනුමැතියක් ලබා ගැනීමෙන් තොරව මෙම නිෂ්පාදන ආනයනය කර ඇති බව මට පවසා තිබේ මට කියලා තියෙනවා කියන අදහස. ඉතින් බලමු මේවා කොහොමද කියන්නේ කියලා. මේ නිසි අනුමැතියක් ලබා ගත්තේ නැහැ. ඒ කියන්නේ ලබා ගැනීමෙන් තොරව නිෂ්පාදන ආනයනය කරනවා මට කියලා තියෙනවා. කොහොමද කියන්නේ බලන්න. I have been told මම කාටවත් කිව්වේ නැහැ මට කියලා තියෙනවා. I have been told මට පවසලා තියෙනවා මට කියලා තියෙනවා. I have been told මොකද? I have been told that these products මේ නිෂ්පාදන have been imported ආනයන කළ තියනවලු have been imported මොනවද? These products have been imported මේ products මේ නිෂ්පාදන have been imported ආනයන කළ තියනවලු without නැතුව obtaining ලබා ගන්නවා without obtaining ලබා ගන්නේ නැතුව තේරුණා නේද? ලබා ගන්නේ නැතුව proper approval කියන්නේ නිසි ආකාර කියන අදහස හරි කියන අදහස proper approval නිසි අනුමැතියක් කියන අදහස without obtaining proper approval ඒ කියන්නේ ලබා ගැනීමෙන් තොරව නිසි අනුමැතියක් ලබා ගැනීමෙන් තොරව without obtaining proper approval හරි ලේසි බලන්න ආපහු එක් සැරයක් වාක්‍ය I have been told that these products have been imported without obtaining proper approval තේරුණා නේද? මම හිතනවා හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. මේ පැටර්න්ස් හරියට ඉගෙන ගන්න. එතකොට ඕනම තැනකදී මගේ යාළුවන්ට පුළුවන් මේවා පාවිච්චි කරන්න. බලමු එහෙනම් අන්තිම වාක්‍ය මොකක්ද කියලා. අන්තිමට තියෙන්නේ 104 ණය යෝජනා ක්‍රමේ සහන කාලය මාස 6කින් දීර්ඝ කිරීමට මහ බැංකුව තීරණය කර තිබේ. කොහොමද මේ තීරණය කර තිබේ? 104 ණය යෝජනා ක්‍රමය සහන කාලය මාස 6කින් දීර්ඝ කරනවා. කොහොමද මේ වගේ දේවල් කියන්නේ? හරි ලේසි මේවා ගොඩක් අමාරුයි කියලා හිතන්න එපා. මේවා සංකීර්ණයි කියලා හිතෙන් අපි මේ ප්‍රැක්ටිස් කරන්න නැතිකම හින්දා මේවා හොඳට පිළිවෙලට ලියාගෙන තනියෙන් ප්‍රැක්ටිස් කරන්න. මේවා ගොඩක් වටිනවා. තේරුණා නේද? බලන්නකො 104 ණය යෝජනා ක්‍රමයේ සහන කාලය මාස 6කින් දීර්ඝ කිරීමට මහ බැංකුව තීරණය කර තිබේ. බලමු කොහොමද කියන්නේ කියලා. The central bank මහ බැංකුව the central bank has decided තීරණය කළා තියෙනවා. The central bank has decided to extend කරනවා කියන්නේ මොකද්ද? දීර්ඝ කරනවා. to extend ඒ කියන්නේ දීර්ඝ කිරීමට
මොකක්ද මේ දීර්ඝ කරන්නේ? The grace period. සහන කාලය. The grace period. මොහොක සහන කාලයද කියලා කොහොමද කියන්නේ? The grace period of කියලා තමයි දාන්න ඕනේ. The grace period of. The grace period of 4% loan scheme. The grace period of 4% loan scheme. Scheme එකක් කියන්නේ යෝජනා ක්‍රමය. Loan scheme ණය යෝජනා ක්‍රමය. 4% 4% මේ දවස්වල ගොඩක් ඇහෙන කතාවක් මේක. 4% loan scheme මාස කීයකින්ද? From 6 months. කීයකින්ද? From keen from 6 months. මාස 6කින් from 6 months. මේ from කියලා දාන්නේ මේ අර මාස 6කින් කියන අදහස එන්න. From 6 months. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්න ආපහු. The central bank has decided මහ බැංකුව තීරණය කළා තියෙනවා to extend දීර්ඝ කිරීමට the grace period of 4%. The grace period ඒ කියන්නේ සහන කාලය කියන එක. The grace period සහන කාලය of 4% loan scheme. ඒ කියන්නේ ණය යෝජනා ක්‍රමයේ 4% ණය යෝජනා ක්‍රමයේ සහන කාලය from 6 months මාස 6කින්. මේකෙ තිබ්බේ 4% ණය යෝජනා ක්‍රමයේ සහන කාලය මාස 6කින් දීර්ඝ කිරීමට මහ බැංකුව තීරණය කළා තියෙනවා. ඉතින් මේ පාඩම් මාලාවේ මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මාව සම්බන්ධ කරගන්න පුළුවන් එකම එක නම්බර එකයි තියෙන්නේ 071 46 43 42 4 07146434424. ඔය නම්බර එකට කෝල් එකක් දෙන්න. කතා කරලා මගෙන් ඕනම දෙයක් අහගන්න පුළුවන් මේ පාඩම් මාලාවට සම්බන්ධ. ඉතින් මමත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. ඉතින් මම දන්න දේවල් හැම දෙයක්ම මගේ යාළුවන්ට කියලා දෙන්න. මාත් ඉගෙන ගන්නවා. මාත් මේ දන්නේ පොඩි දෙයක් විතරයි. ඉතින් මාත් තාම ගොඩාක් දේවල් ඉගෙන ගන්නවා. ඉතින් මම දන්න දේවල් මගේ යාළුවන්ට මම අනිවාර්යයෙන්ම කියලා දෙන්නම්. ඉතින් හොඳටම මේව ප්‍රැක්ටිස් කරන්න. ඉතින් එකම රහස මොකද්ද? ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉංග්‍රීසි කතා කරන එකේ එකම රහස මොකද්ද? කට ඇරලා දන්න විදිහට වැරදි කතා කරන්න. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.